මැද්දේ තියෙන ගවලනයක් බලන්න තමයි මම ඔයාවද එක්කගෙන යන්නේ. පිට රටක නෙමෙයි යන්නේ. මේ අපේ ලංකාවේ මේ අපේ ගෙදර තාත්තා හදපු ගවලනේ. පොඩි දියල්ලකුත් තියෙනවා. ඉතින් මුලින්ම මේක හදනකොට තාත්තා කරේ තරුව හදපු එක. වල්ග තරුව හදලා දැන් එයා එක එල්ලනවා. මේක කරේ දෙසැම්බර් මාසේ 5 වෙනිදා. ඊට පස්සේ මොකද කරන්නේ මේ විදියට පොළව මට්ටම් කරගන්න. ඊට පස්සේ වී ටිකක් වතුරේ දාලා පොඟවන්න. ඊට පස්සේ පොළවට වතුර දාන්න. ඊට පස්සේ වී ටික මේ විදියට ඉහිනවා. දැන් ඔයාලට ආසාවක් ආවනම් වී ඉහින්න දවසින් දෙකකින් එන්නේ නැහැ. දවස් 15ක් 20ක් විතර යනවා මේ වැඩේට. දැන් බලන්න පොළව තෙත් වෙලා වී ටිකක් දාලා ඉවරයි. ඊට පස්සේ දවස් 6කින් 7කින් බලුවම චූටියට මේ වගේ වී පුංචි ඒවා වෙලා තිබ්බා. දවස් 10කින් 11කින් බලුවම තවත් ටිකක් උසට වී ඇවිල්ලා. ඊට පස්සේ අපේ තාත්තා මොකද කරන්නේ මේ තව එක පැලෑටි ගෙනල්ලා තියනවා. තවත් මේක ලස්සන වෙන්න. ඉතින් මං ඉතින් පැත්තකට වෙලා මේ ඔක්කොම ටික වීඩියෝ කරගත්තා ඔයාලන්ට පෙන්නන්න. ඔන්න දැන් නම් ලස්සනට කොළ පාටට පේනව නේද ඔයගොල්ලන්ට මේ ඉතින් දවස් මං හිතන්නේ 22කට විතර පස්සේ ඊට පස්සේ මොකද්ද කරන්නේ දැන් ඔයාලට පේනවා ගවලනේ අර සැකිල්ල තියෙනවා මේක තාත්තා හදලා තියෙන මාලිකාවක් වගේ ගන්නේ ඔය මේ ඒක හදලා තියෙන ඔක්කොම කාඩ්බෝඩ් වලින් දැන් නම් ඔක්කොම ටික හරි වී ලස්සනට ලැබිලා මේ 23 විතර දැන් නම් ඉතින් ආස හිතෙනවා මගේ විනෝදාංශය තමයි මේ විදියට වී ටික අත ගන්න එක මේ අපේ උඩ තියෙනවා කතරබුරුංග ගහක එකේ මලුත් වැටිලා මේකේ තුරි ගතියක් තියෙනවා හැබැයි මේ මං ඉතින් ඒ ටික අයින් කරා එතකොට ලස්සනට වී ටික කොළ පාටට පේනවනේ අන්තිමේට අපි කරන්නේ අපි කිව්වට තාත්තා තමයි කරන්නේ සුරුවන් ටික තියෙනවා මට පෙන්වන්න බැරි වුණා මේ අපේ පුංචි දියල්ල මේකේ සද්දෙට නම් ළමයි මම මාරම කැමති මනස මාර විදියට රිලැක්ස් වෙනවා මේකේ තියෙන සද්දෙට රෑට ලයිට් දැම්මම මේකේ තව අමුතු ගතියක් තියෙනවා ගවලනේ තව අමුතු ලස්සනක් තියෙනවා ඉතින් මම රෑටත් ඒකයි පොඩි වීඩියෝ එකක් ගත්තේ ඔයාලට පෙන්නන්න විශේෂයෙන්ම මට ගවලනේ හදන විදිය පෙන්වන්නකෝ කියලා රික්වෙස්ට් කරේ අපේ බෞද්ධ යාළුවෝ. ඒගොල්ලෝ හරි ආසයි ගවලනේට නත්තල් ගහට ක්‍රිස්මස් වලට. ඉතින් නත්තලට කතෝලිකයෝ ගවලනක් හදලා නිරූපණය කරන්නේ ජේසුගේ උපත. ජේසුව බලන්න කවුද ආවේ? වල්ගතරුවක් පායලා තිබ්බේ කොහොමද? එතකොට එඬේරු මොකද කරේ? මරියතුමී ජුසේතුමයි මේ හැම දෙයක්ම තමයි ගවලනක් හදලා අපි පෙන්වන්නේ. ඉතින් අපේ කන්දියක් තියෙනවා මම පොඩි බෝක් එකක් දැම්ම මේ කන්දියේ මේ මට නම් ඉතින් බලාගෙන ඉන්නේ හිතනවා ගවලන දිහා හරිම ලස්සනයි මේක වීඩියෝස් වලට වඩා ඇත්තටම තවත් ලස්සනයි ඉතින් ඔයගොල්ලන්ට හිතෙන දේ අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් විදියට දාන්න ප්‍රශ්න තියෙනවා නම් ඒත් අහන්න සාමාන්‍යයෙන් අපේ සිරිතක් තමයි ජේසු බබාව ගවලනෙන් තියන්නේ දෙසැම්බර් මාසේ 24 වෙනිදා රෑ 12ට ඉතින් ඒකත් මේ විදියට කරනවා නමුත් ඉතින් මේ ඔයාලට පෙන්වන්න ඕනේ හින්දා ඔන්න මං කලින්ම තිබ්බා. එහෙනම් මේක බලලා ඔයගොල්ලොත් හදන්න අනිවාර්යයෙන්ම ගවලෙනක් මට කියන්න මට ෆොටෝස් එවන්න මං හරි ආසයි ඒව බලන්න. හොඳද? එහෙනම් මං ආයෙත් තව ලස්සන වීඩියෝස් දිගටම ගේන්නම් ක්‍රිස්මස් වලට ප්‍රොමිස් එකක් මේක. ආයෙත් එනවා ඉක්මනටම මම ඔයාලගේ ආදරණීය ෂෙරු හැමෝටම සුබ නත්තලක් වේවා.